හිතේ තියෙන රටට යන්න අතේ තියෙන සල්ලි මදිද? කතා කරන්න 77.88ට. The 5 million money drop. තාත්තා කෙරෙහි ටික හොදන්න කියලා නැට්ටු. ඔය හොදලා වේලිලා තිබ්බ රෙදි වගේ. මමයි දැන් ගෙනත් දැම්මේ මෙතනට. මං හිතුවේ මේ හොදන්න තිබුණයි කියලා. එහෙම දෙයක් තියෙනවා නම් නිකම් ඔය වගේ ජිප් එකක දාලා තියයිද? එනේ මං ඕනම කෙනෙකුට ඕනම වෙලාවකදී මිස්ටේක් වෙන්න පුළුවන්. බලමු. සර් මේක නම් තියෙන ෆැෂන් ෂෝ එක වීඩියෝ වගේ. හරි. අපි මේ පෙන් ඩ්‍රයිව් එක දාලා බලමු. කියන්නේ ඩිලීට් කරලාද? සමහර විට වෙන්න පුළුවන්. සමීර අපිට වැඩි දෙක රිකව කරන්න පුළුවන්. හැබැයි ටික වෙලාවක් යනවා සර්. හරි. ඒකට කමන්නේ. අපි මේ කරමු. ඉස්සරහා වෙන්න තියෙන දෙයක් ගැන. ඉස්සරහා වෙන්න තියෙන දෙයක් ගැන මොකෝ මහත්තයා සාත්‍තර කියන්නේ හරියන්නේ ඈ? හතර නෙමෙයි බං. දැන් මේ අම්බර කියන්නේ මේ ගෙදර ඉස්සරහට වෙන්න තියෙන දෙයක් ගැනයි මම මේ උඹට කියන්නේ. ඒ මොකද මහත්තයා? දැන් මහතුන් ඉස්සරහට එන්නේ මේ ඉලෙක්ෂන්. ඒ කියන්නේ මේ ඡන්ද කාලේ. හා. බේකරද උදානම් වෙන්න ඕන තේරුණා? බොහොම සුති. ඒ වට මහත්තයා මං තාම ඒකට සූදානම් නැහැ. මම තාම ඉගෙන ගන්න ඕනේ. ඈ? සෙල්ලන්න ඡන්දිල්ලන කෙනෙක්. ඔව්. දැන් ඔය මුකුත් දැනුවක් නැති වුන් ඡන්දිල්ලලා තමයි දැන් මේ රටට මේ වගේ නස්පැත්තියක් වෙලා තියෙන්නේ. ඔව්. මහතුන්.
ඔබට සන්දීලන නෙමේ බං කිව්වේ. ලොකු මහත්තය එක කරගනි. තේරුණා? ඔබට තියෙන්නේ දැන් මේ චන්ද කාලේ වෙනකොට මිනිස්සු හරියට මේ ගෙදරට එනවා. ඒ මිනිස්සුන් හොඳට පිළි අරගෙන සලකලා ඒ මිනිස්සුන් මේ ගෙදරේ ඉන්න විදියක් උඹ පොඩ්ඩක් සලසපන්. මං ඒක කරන්න සුපිරියටම. එවනේ දී එච්චරයි. හරි. මේ රැපිල් මහත්තයා? අර එදා ආපු මහත්තයා අපේ බේබිව බඳින්නේ ඉන්න මහත්තයාද? මොන මහත්තයාද? ඇයි එනතර එදා මට බඩේ අමාරු හැදිලා මං අර දුවදුවා ඉන්නකොට ආපු මහත්තයා? අභිමන් මහත්තයා. දැන් අපේ බේබි වැඩ කරන කම්පැනි ඒ බිල්ඩින් එක අයිතිකාර නෝනගේ පුතා. ඒ මහත්තයයි බේබි වැඩ කරන්නේ ඒ කම්පැනි. තාමයි දෙන්නේ යාළුවලා නේ. එහෙනම් කව? ඇයි තමුන් ඒ කමන්නේ නැහැ කියලා කිව්වේ? මාතුන් දන්නවද ඒ මහත්තයව? මං දන්නේ කොහොමද? මම දන්නේ මං දැකලත් නැහැ. අනික මං ගමේ කොල්ලෙක් නේ. ඇත්ත ඇත්ත. ඒත් ඉතින් ඉස්සරහට මොකක් හරි පටලවිල්ලක් වෙයි කියලා හිතෙනවා. මටත් හිතෙනවා ආශ්‍රය කරන විදියට. ඇත්ත ඇත්ත. දැන් මාතුන්න මොකටද මේ බේබිගේ පෞද්ගලික තොරතුරු? ආලේන ෆිල්ම් හත්තා මට බේබිගේ පෞද්ගලික තොරතුරු ඕනේ. අරර මේ ගෙදර ඉන්න කෙනෙක් හැටියට අර ගෙදරට යන්නේ නැගෙන පොඩක් හොයලා බලන්න ඉපේ. ඔව් ඒකයි. ඇත්ත ඇත්ත. ඒක. Face wash, face cream, 3-in-1 fix a cup, shop, look at a trick ticker. Tata, koi da ki? Police here, du? Oye, police here, anakam, ni vare akko enna enda? තාත්තා නිකන් පොලිසිය වැඩ කරනවා වගේ හැමදාම යන්නේ. දුව මාව මරන්න හැදුවේ කවුද? මං වෙනුවට කෙනෙක්ව මැරුවේ කවුද කියලා හොයාගන්නකම් මට යන්න වෙනවා. පොලිසියට ඕනේ තොරතුරුනේ. ඉතින් ඒ තොරතුරු දෙන්න තාත්තා හැමදාමත් යන්න ඕනේද? හවුද යන්න වෙනවා. ඒක මාර කතාවක් නේ. එහෙම කියන්නේ පපුතා? පොලිසිය මහන්සි වෙන්නේ අපි නිසානේ. අපි වෙනුවෙන්. මට නම් පේන්නේ පොලිසිය මහන්සි වෙන්නේ අපි වෙනුවෙන් නෙමෙයි තාත්තා මහන්සි වෙන්නේ පොලිසිය වෙනුවෙන් කියලා. පොලිසියෙන් පුදුම වදයක් වුණා. මලින්ද? කොහෙන් ගාවේ? හොසුබද්ද? කොයිද ඉතින්? ආවක මන් දුව ප්‍රශ්න කරන්න ගත්තා. මලින්ද ආරටි පොලිසියට බාර දුන්නාද? ඔසුබද්ද ඒකල්ලෝ චෙක් කරලා බලලා කියයි. අපරාදේ අපිට චෙක් කරලම දෙන්න තිබුණා නේද? නෑ සුබද්දා. ඒවා අපි චෙක් කරන්න හොඳ නෑ. පොලිසියෙන් බලලා කියයි. මොනවත් තාත්තා පොලිසියට බාර දුන්නේ? මේ තාත්තට තොරතුරු වගේක් ලැබිලා තියෙනවා. ඒ ටික බාර දෙන්න ගියා. තොරතුරු වගේ? තාත්තට කොහෙන්ද තොරතුරු? දුව මම සෝදිසියෙන් හිටිය නිසා මට පොඩි පොඩි දේවල් ටික හොයාගන්න පුළුවන් වුණා. මං ඒක දුවට පස්සේ කියන්නම්කෝ. ඇයි ඉතින් දැන් කියන්න බැරි? තාත්තා හිතන්නේ මං කාට හරි කියයි කියලාද? මොනවද මේ තොරතුරු? දැන් ඔයා තාත්තගෙන් අහදි තාත්තා කිව්වේ නෑ නේද? මාත් පස්සේ කියන්නකෝ. අනේ මත. මට නම් තේරෙන්නේ නෑ මොනවා වෙන්නේ අම්මද කියලා.
පූජ මම ඇතුළට ආවට කමක් නැද්ද? එන පූජ. වාරිය. අමයා මට ඔයාගෙන් දෙයක් දැනගන්න තියෙනවා. මොකක්ද? හැබැයි අමයා ඔයා මට පොරොන්දු වෙන්න ඕනේ මේක අභිමන්ටවත් ඔයාගේ තාත්තටවත් කියලා ප්‍රශ්න ඇති කරන්නේ නැහැ කියලා. හරි. මම කාටවත් කියන්නේ නැහැ. ඔයා කියන්නකෝ මොකද්ද කියන්න තියෙන කියලා. හැබැයි පූජා අභිමන්ගේ හිතේ මම ගැන තියෙන මොන වගේ අදහසක්ද කියන වගේ මෝඩ ප්‍රශ්න අහන්න එපා. නෑ නෑ. මං එහෙම අහන්නේ නෑ. ඇත්තටම අභිමන් දැන් ගොඩක් වෙනස්. මට තේරෙන්නේ නැහැ ඔයාට මම මේ කොහොම කියන්න ඕනද කියලා. මොකද්ද කියන්න තියෙන්නේ පූජා? අමයා මං ඔයාට මේ අත්දැක එකතු කරලා කියන්න. අභි මම මේ ෆිල්ම් එක ගැන ඇඩ්වයිස් ටිකක් අමයාගෙන් ගන්න ආවා. ඔයා මොකද මේ? අමයා මීට් එක. ඔයාගේ ප්‍රශ්න කරගන්න ඕනේ. මං අමයා පස්සේ වම් මීට් එක. වාඩි වෙන්න. එයා මොකටද? මට මොකද්ද කියලා යන්න. කියලා යන්න? එයා ඉස්සෙල්ල වගේ මොකක් හරි හිතිරි දෙයක්ද? නෑ නෑ නෑ. එහෙම දෙයක් නෙවෙයි. මම ඇත්තම කියන්නේ. එයා මොකටද ආවේ කියන්නේ? මම දන්නවා ඔය ඔය මූවී එක වැඩ කරන්නේ නෙමෙයි ආවේ යා. ආ? මට මොකුත් කිව්වේ නැහැ. කොහෙද ඉතින් ඔයා කියන්න කලින් මැද්දට පැන්න. හිතේ තියෙන රටට යන්න අතේ තියෙන සල්ලි මදිද? කතා කරන්න 7788ට. The 5 million money drop. ඩොලරයේ ඉහළ යාම හේතුවෙන් තවදුරටත් අත්‍යවශ්‍ය භාණ්ඩ මිල ඉහළට. ඒ අනුව විදේශයෙන් නානයනය කරන පාන් පිටි, පරිප්පු, හාල්, කිරි පිටි, සීනි 25%කින් ඉහළ දැමීමට සිදුවන බව ආනයනකරුවන්ගේ සංගමය පවසනවා. එමෙන්ම ඉන්ධන, විදුලි උපකරණ, මත්පැන් හා අත්‍යවශ්‍ය නොවන තවත් භාණ්ඩ රසක මිල 30%කින් පමණ ඉහළ දැමීමට සිදුවන බවත් පවතින අවබෝධ කරගෙන ඒට මුහුණ දීමට ජනතාව කොහොමද බං අපි වගේ මිනිස්සු ජීවත් වෙන්නේ? මාතෑ මේ ඒ කිව්වේ අපි ගැන නෙමෙයි, දුප්පත් මිනිස්සු ගැන. හරි හරි බං, අපි දුප්පත් තමයි. ඒකට මොනව හරි කරන්න ඕනේ. ඇත්ත මේ ආණ්ඩුව ගෙදර යවලා අපිපත් වෙන්න ඕනේ. තේරුණාද? දැන් මාතලා පත් වුණොත් එහෙම දැන් ඔය වැඩි කරපු ඒවා අඩු කරනවද? මොකටද බං අඩු කරන්නේ? එනගේ ඉතින් අලුත් ආණ්ඩුවක් ඇවිල්ලා වැඩක් නැහැනේ. අනේ මේ පැහිච්චකම් තියාගනින්. මොකෝ මේ ලෝලු වැඩි වුණා, බඩු වැඩි වුණා කියලා උඹ මේ කල්ලි දීලා වියදම් කරලා ඔයාලා ගිහින් ගෙදර කන්න බොන්න දෙනවද? ඈ? ඒක නම් ඇත්ත තමයි මුම්මේ. සල්ලි දීලා එළවලු ගන්නේ නැහැ. සල්ලි දීලා වෙන වෙන යාදි නම් ගන්නවා. ඒ මොනවද? ඒ මොනවද? ඈ? නෑ ඒවා ඉතින් මගේ හිතේම තිබ්බා වෙයි. තමයි හිටියා නම් ඉතින් එහෙට මෙහෙට වෙලා මෙහෙම කරනකොට ඉතින් හොයාගෙන ඉවරයි ඉතින් ආව. මොනවද කියලා කියහන්කො. ඈ? ඒක කතා කරලා වැඩක් නැහැ මාත්‍ය. මේ ආණ්ඩුව අපිව නැත්තර නැති කරා විතරක් නෙමෙයි, නොමරම් මැරුවා. ඔව්. දැන් උඹලට තේරෙනවද? උඹලා පත් කරගත්තේ ආණ්ඩුවක් නෙමෙයි පාණ්ඩුවක් කියලා. ඉතාලලකෝ අපි වත් වෙනකන් නැද්ද රපිය? ඈ ඇත්ත. මේ මොකාවත් එකයි. ඇත්ත ඇත්ත ඒකට. මාත්‍ය මේ රුපියල පා කරපු පා කිරිල්ල දෙයනේ. අපි පොඩි කාලේ සරුංගලයක්වත් ඔච්චර උඩ පා කරලා යවලා නැහැ. ඒ තරම් උඩ. මම හිටියා නම් එහෙම රුපියල් නෙමේ 750ක් පා කරන්නේ. ඕවා. මයනමය. වාතු. නෑ ඉතින් මෙතන ඉඳලා වැඩක් නෑ. මේ පා වෙනවා අප්පා මේව අහපුවාම
දැන් ඉතින් කිතුල් පොල් වල පිටු තමයි. ඔව්. මොකද කිතුල් පොල් කතාව? මාද බොහොම හිතේ වේදනාවෙන් ඉන්නේ අර මත්පැන් මිල ඉහළ දැමීම ගැන. මේ අපිත් ඔය ගැන පොඩ්ඩක් හිතන්න වෙයි නේද? මේ මොහොතය. දැන් ඉස්සරහට ඔය කාලයි බත් පැකට් එකේ සීන් එකට අපිටත් ඕනේ වෙයිනේ. ඔව් ඇත්ත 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 ඇත්ත. අපි මේ නරකද ටිකක් ස්ටොක් කරගත්තොත් full ඒවා නෙමෙයි කාලේ. ඔව් පහසු වෙන්නේ. හැබැයි ඉතින් දැන් ඔය බත් පැකට් එකට මිනිස්සු එයිද මන්දා? ඈ එනවා මාත් එනවා. සුමානයක් එනකොට අපේ උන්ට ඔව අමතකයි. මේ දවසරි උන් එන්නේ සබන් කැටේ පුත්සාක් විදාගෙන. full නෑමක් නාලේ. බැඳීම කියන්නේ දුකක් කුරුළු. ඒක ලොකු වේදනාවක්. මට බෑ අපෝ ඒ දුක විඳින්න. මට බෑ. මම්මගේ වැරද්ද තේරුම් ගත්තා අභිමත්. ප්ලීස් අභිමත්. අපි ආයෙ ඉස්සර වගේ ඉමු ප්ලීස්. මං හිතන්නේ නෑ කුරුළු. මං හිතන්නේ හැම වෙයි කියලා. බලන්නක පූජාක ලස්සන. ලස්සන පිටර ගෑණික වැඩ. මංජු ලස්සන දේවල් වල ගොඩක් ඇතුළේ ඔය වගේ තමයි.